Licentiate diploma to teach English course මේ කියලා කියන පාඨමාලාව පිළිබඳව කතා කරොත් මේ පාඨමාලාව සමන්විත වෙනවා පාඨමාලා 6කින් ඒ කියන්නේ දින 30 බැගින් වූ සතියකට දින 5ක් ඉගෙන ගන්න රජ නිවාඩු දිනයක් නොවන සතියකට දින 5ක් දිනකට පැය 5 බැගින් ඉගෙන ගන්න දින 30කින් තමයි එක පාඨමාලාවක් සමන්විත වෙන්නේ. එහෙම පාඨමාලා 6ක් සම්පූර්ණ කරන්න වෙනවා කම්ප්ලීට් කරගන්න මේ ෆුල් කෝස් එක. එතකොට මෙතන තියෙන විශේෂත්වය තමයි මේ පාඨමාලා Licentiate diploma 1 ඒ කියන්නේ පළවෙනි පාඨමාලාව අවසන් කරලා මුල් දින 30 අවසන් කරලා එයාට පුළුවන් වෘත්තීය ඉංග්‍රීසි ගුරුවරයෙක් විදිහට ඉගැන්වීම ආරම්භ කරන්න. අපේ තියෙන අපි විද්‍යාලයේ පවත්වනු ලබන අනිත් ගුරු පුහුණු පාඨමාලාව වලට වඩා මේ පාඨමාලාවේ තියෙන විශේෂත්වය වෙන්නේ ඒක තමයි ප්‍රධාන විශේෂත්වය වෙන්නේ. කොටස් 6කින් සමන්විතයි මේ පාඨමාලාව. මුල් පාඨමාලාව අවසන් කරලා Taman ඉගෙන ගත්ත දේ මෙතනදී විශේෂයෙන් පැහැදිලි කරන්න ඕන අපේ විද්‍යාලයේ විෂය නිර්දේශය කොටස් 6කට කඩලා ඒකේ මුල් පාඩම තමයි මේ පළවෙනි Licentiate diploma 1 විදිහට ගන්නෙ. මෙන්න මේක අවසන් කරන කෙනෙක්ට දින 30 සම්පූර්ණ කරලා Taman ඉගෙන ගත්ත දේ උගන්වන කෙනෙක් බවට පත් වෙලා අපි එතනදී පළවෙනි Licentiate diploma 1 ඉවර කරන කෙනෙක් Licentiate කරනවා කියන්නේ අපි බලපත්‍ර ඩිප්ලෝමාවක් ලබා දෙනවා අපි යාට අපේ විද්‍යාලයේ පළවෙනි පාඩම උගන්වන්න සුදුසුකම් ලත් ගුරුවරයෙක් විදිහට එයාට හැකියාව තියෙනවා. අපි ඒ සඳහා මඟ පෙන්වීම සම්පූර්ණ වශයෙන්ම කරනවා. අපි ඒ සඳහා යම් ආකාර ශිෂ්‍යයන් ලබා දෙමින් එක ශිෂ්‍යයෙක් හෝ යම් ආකාර එහෙම නැත්නම් අපේ ඇතුලේ ලබා දෙන පුහුණුව තුළදී නිවැරදිව කොහොමද උගන්වන්නේ කියලා කියන පුහුණුව අවසන් කරපු කෙනෙක් මේ දවස් 30 ඇතුලෙන් පළවෙනි පාඩම අවසන් කරගෙන එළියට එන්නේ. එයාට හැකියාව තියෙනවා තමන්ගේ පළවෙනි පාඨමාලාව අවසන් කරලා ඉගෙනීම ආරම්භ කරන්න. මේ පාඨමාලාව ඇත්තටම අපි ඩිසයින් කරන්නෙම යම්කිසි කෙනෙක්ට අවශ්‍ය නම් තමන් ඉගෙන ගන්න අතරතුර ඒ ඉගෙනගත් කාරණාව උගන්වලා වෘත්තීය මට්ටමටපත් වෙලා එතනදී යම්කිසි උපයා ගැනීමක් කරගෙන තමන්ගේ ඊගාව පාඨමාලා හදා ගැනීම සඳහා අර ෆස්ට් Licentiate diploma 1 course එකෙන් තමන්ගේ ඉගෙනීම් කටයුතු කරද්දී ලැබෙන මුදලින් ඒ තමන්ට එතනදී වෘත්තිකයෙක් බවට පත් වෙන මඟ පෙන්වීම සම්පූර්ණයෙන්ම මේ පාඨමාලාව ඇතුළේදී විද්‍යාලය විසින් ලබා දෙනු ලබනවා. අර ඊගාව පාඨමාලා සම්පූර්ණ කර ගැනීම සඳහා ලොකු සපෝට් එකක් ගන්න පුළුවන්. තමන්ම තමයි ඊගාව පාඨමාලා සඳහා පාඨමාලා ගාස්තු හොයාගත්තේ. තමන්ට ඊටත් වඩා මුදලක් තමන් මාසෙට හම්බ කරන ගුරුවරයෙක් බවට පත් වෙන්න පුළුවන්. මෙන්න මේ ආකාර පිළිවෙලින් මේ පාඨමාලා 6 ස්ටෙප් බයි ස්ටෙප් ඉවර කරගන්න පුළුවන්. එතනදී වැරදි වැටහීමක් නොගත යුතුයි මේ පාඨමාලාව තෝරගන්න කට්ටිය. මේ පළවෙනි පාඨමාලාව විතරක් ඉවර කරලා සම්පූර්ණ ගුරුවරයෙක් විදිහට පත් වෙන්න පුළුවන්. අපි ආව සම්පූර්ණ ගුරුවරයෙක් විදිහට නොමිනේට් කරනවා කියලා නෑ. ඒක වැරදි. ඒකම අවබෝධ කරගන්න එපා. මේ පාඨමාලාව අපි ඩිසයින් කළා තියෙන්නේ මේක සකසලා තියෙන්නම සමහර ලාවට යම්කිසි ආර්ථික අපහසුාවක් තියෙන මුළු අපේ ටීචර් ට්‍රේනින් එකක් සම්පූර්ණයෙන් කවරම ගන්න බැරි කෙනෙක්. එහෙම නැත්නම් කාලය එකපාරම යොදවන්න බැරි කෙනෙක්ට අවස්ථාවක් තියෙනවා. එක පාඨමාලාවක් අවසන් කළා යම් කාලයක් අරගෙන එයාගේ ගුරු විශේෂම තවත් විශේෂ වටිනාකමක් තමයි මේ පාඨමාලාවේ තියෙන. එයාට ෆස්ට් ලෙසන් එක කියන්නේ අපේ Licentiate diploma 1 ඇතුලේ ගන්න knowledge එක හොඳ ප්‍රැක්ටිකල් ටීචර් කෙනෙක් විදිහට පුරුදු වෙලා. ඒ කියන්නේ ඒ සඳහා ඇත්තටම අත්දැකීම් සමාජයෙන් අරගෙන ඉදිරි පාඨමාලා සම්පූර්ණ කරගන්න පුළුවන්. තමන්ට අවශ්‍ය පිරිවෙලට අවශ්‍ය කරන විදිහට ඒක තමයි මේ පාඨමාලා ගැන මේ Licentiate diploma to teach English කියලා කියන පාඨමාලාවේ බලපත්‍ර ඉංග්‍රීසි ගැනීම සඳහා බලපත්‍ර ඩිප්ලෝමා පාඨමාලාවේ තියෙන විශේෂත්වය ස්ටෙප් බයි ස්ටෙප් ඉගෙන ගන්න පුළුවන්. ඒ අතරතුර තමන්ගේ පළවෙනි පාඨමාලාව අවසන් කරලා ඉගෙනීම් වෘත්තීය වශයෙන් ඉගෙනීම ආරම්භ කරන්න හැකියාව තියෙනවා. ඒ වගේම තවත් විශේෂ කාරණාවක් තමයි පුද්ගලික ශාස්ත්‍රය තුළ නිවැරදි සුදුසුකම් ලත් ගුරුවරයෙක් බවට පත් වෙන්න යන කෙනෙක්ට මේ පාඨමාලාව ෆස්ට් ස්ටෙප් එක වෙනවා. තාම හොඳ පාඨමාලාවක් වෙනවා. තමන්ගේ භාෂා දැනුම නිවැරදි කරගන්න, තමන්ගේ භාෂා දැනුම නිවැරදි කරගෙන ඒ තමන් උගන්වන තමන්ගේ ඉගෙනීමේ හැකියාව පාවිච්චි කරලා මුදල් ලිපීමක් වෘත්තීය මට්ටමකට ඇවිල්ලා ඒ තමන්ම ඉගෙන ගන්න කෙනෙක්. ගොඩක් වෙලාවට පේරන්ට්ස් වගෙන් තව කෙනෙක්ගෙන් පාඨමාලා ගාස්තුව ඉල්ලන්නේ නැතුව තමන්ගේ පාඨමාලාව තමන්ගේ අවසන් කරපු පාඨමාලාව සපෝට් එක විදිහට අරගෙන ඒක වෘත්තීය බවට පත් කරලා අනිත් පාඨමාලා සම්පූර්ණ කරගැනීමේ හැකියාව මේ Licentiate diploma to teach English කියලා කියන මේ courses ගන්න කෙනෙක්ට වටිනවා. මෙතන පාඨමාලා 6කින් සමන්විතයි. මේ පාඨමාලා ගැන කතා කරොත් ඒ තමයි විශේෂම කාරණා මේ පාඨමාලා ගැන විද්‍යාලයට සඳහන් කරන්න
තියෙනවා.